මැඩම් පින් එක කියන්නේ? 88යි. අයියේ තමුසේ? තමුසේ? ආ තමුසේ වැඩට යන අය කියලා ගෙදරින් අය ටැක්සි දුවනවා නේ. අයියෝ නෑ පිස්සුද? මම මේ වැඩකට එළියට ආවා. ඒ යන ගමන් මේ පොඩ්ඩක් ඇප් එක ඔන් කරා. ආ ආ ආ මේ බොරුව දාන්න එපා. ඉන්න මම අම්මට කියන්න. මේ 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 පිස්සු තමුසේද? අම්මා කයිමාව. මේ මෝඩ වැඩ නොකර පින් එක කියනකො. මොන පින්ද? තමුසේ මට පින් දීලා මාව ගෙදර ගිහින් දානවා. මේ මේ එහෙම කරන්න බෑ ඕයි. දැන් මේ ඇප් එකේ හයර් එක වැටලා තියෙන්නේ. මේකට සල්ලි කැපෙන්නේ මගෙන් ඕයි. ඉතින්? මේ මේ මෝඩ වැඩ කරන්න එපා ඕයි. කියනවකෝ. බෑ. කියපන්. බෑ. තමුසේ තමුසේ බයින. ඒ තමුසේ මාව මෙතන දාලා යන දෝ හදන්නේ. බයින බයින කියන දේ. හෙලෝ අම්මේ. ආ ටැක්සි එකක් ඕනේ නෑ අම්මේ. ඒ සල්ලි ඉතුරුයි. අයියව හම්බුණානේ. මං එයා එක්ක එන්නම්. ඕයි. කනවතව. වසනවටම ලැබුණු එකෙක් මං අම්මගේ තාත්තගේ බාලම කොළු. මෙල්ල වෙන කොල්ල කාටවත්.